ඔයා YouTube එකට අලුත් කෙනෙක් නම් එහෙම නැත්නම් අලුතෙන් නම් YouTube channel එක හදන්න පටන් ගත්තේ මම මේ අද කියලා දෙන්න යන්නේ ඔයාලගේ YouTube channel එක optimize කරගන්න ක්‍රමයක්. එහෙම නැත්නම් ඔයාලගේ subscribers ගන්න 1000ට අඩු නම් ඔයාලා කොහොමද ඔයාලගේ subscribers ලා වැඩි කරගන්නේ? ඒ වගේම තමයි ඔයාලා කොහොමද මේක මිනිස්සුන් අතරට ඔයාගේ channel එක ඉක්මනට ගෙනියන්නේ කියන එක ගැන අද මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මාව subscribe වෙලා නැත්නම් අනිවාර්යෙන්ම මතකතුව දැම්ම පහළ තියෙන රතු පාට බටන් එක ඔබලා subscribe කරන්න. ඒ වගේම තමයි මතකතුව bell icon එක click කරන්න. මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලගේ phone එකට computer notification එක ගෙන්න ගන්න. අද අපි කතා කරමු ඔයාගේ YouTube channel එක කොහොමද optimize කරන්නේ? එහෙම නැත්නම් කොහොමද ඉක්මනින් I never made it, but I know what it takes. I'm motivated by a mix of emotion. Got my statement. හරි ඉතින් Google එකට ගිහිල්ලා TubeBuddy කියලා සර්ච් කරපුවම ඔයාලා බලා ගන්න හම්බ වෙනවා මෙන්න වගේ TubeBuddy official website එක. ඉතින් මගේ subscribers ලා 1000ට අඩු නිසා මමත් මේ TubeBuddy කියන එක පාවිච්චි කරනවා. ඉතින් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඔයාලගේ YouTube channel එක publish කරගන්නේ. ඉතින් තව ටිකක් මිනිස්සුන් අතරට ගෙනියන්නේ. ඒ වගේම තමයි ඔයාලගේ subscribers ලා කොහොමද වැඩි කරගන්නේ, කොහොමද මේක use කරන්නේ කියන එක පිළිබඳව. ඉතින් ඔයාලා වෙනවා ඇති trusted by more than million 10කටත් වඩා 100කටත් වඩා කට්ටිය මේක use කරනවා කියලා තමයි කියන්නේ. විශේෂ ප්‍රසිද්ධ YouTubers ලාත් මේක පාවිච්චි කරා කියලා තමයි කියන්නේ. TubeBuddy site එක මෙන්න වගේ තමයි අපිට මුලින්ම interface එක බලා ගන්න හම්බ වෙන්නේ. මෙතන මේ කට්ටියගේ mission එක ගැන සඳහන් වෙනවා. මේ කට්ටිය මොකද්ද කරන්නේ කියන එක. ඉතින් මේ වගේම තමයි YouTube certified company එකක් වශයෙන් මේ කට්ටිය මේක හඳුන්වලා තියෙනවා. ඉතින් බලමු කොහොමද මේක වෙන්නේ කියලා. ඔයාලට මුලින්ම අපේ ගත්තොත් එහෙනම් මේක බලා ගන්න හම්බ වෙනවා TubeBuddy. ඊට පස්සේ features, community, pricing, company. ඉතින් අපි my account එකේ ඉඳලා පටන් ගමු. මම මුලින් මේ විදිහට my account එකට යනවා. my account එකට ගියාට පස්සේ අපිට බලා ගන්න හම්බ වෙනවා මෙන්න මේ වගේ interface එකක්. ඉතින් මේක තමයි ඔයාලට හම්බ වෙන login profile එක. ඉතින් ඔයාලගේ YouTube channel එක ඒ වගේම email එක දුන්නාට පස්සේ මේක link වෙනවා ඔයාලගේ YouTube එකට. ඒ වගේම තමයි කියන්න ඕනේ ඔයාලට පුළුවන් Google එකේ ගිහිල්ලා search කරලා මේක extension එකක් දාගන්න. ඒ පිළිබඳව අපි කතා කරමු. ඉතින් මේ වගේ health ඒ වගේම launchpad command prompt ඒ වගේ මේ වගේ දේවල් ගොඩක් අපිට හම්බ වෙනවා පොඩි පොඩි දේවල් ටිකක්. ඉතින් මෙතන පෙන්නන්නේ මම මගේ Patreon community එක ඒ වගේම Facebook ඒ වගේම Twitter ඒ දේවල් මම add කරලා තියෙනවා මේකට. ඉතින් අපි මෙන්න මේ tab එකට ගියොත් එහෙම ඔයාලට බලා ගන්න හම්බ වෙනවා මෙතෙන්දී navigation කියන එකට අපි ගියොත් එහෙම බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම අපිට link කරන්න පුළුවන් මේ social media ටික. ඉතින් මේකේ Patreon ඒ වගේම Patreon ඒ වගේම තමයි social blue book ඊට වගේ magic link ඒ වගේ දේවල් අපිට බලා ගන්න හම්බ වෙනවා Twitter Facebook ඒ වගේම TubeBuddy mobile Amazon extra කියන එක. හරි ඊට පස්සේ අපි බලමු ගිහිල්ලා මෙතනින් මෙන්න මේ member peaks කියන එකට. ඉතින් මේකට ගියාට පස්සේ අපිට බලා ගන්න හම්බ වෙනවා මෙන්න වගේ TubeBuddy mobile එක. ඉතින් මේකත් ඔයාලට free ලබා ගන්න හම්බ වෙනවා. අද මෙතන සඳහන් වෙනවා all users with paid TubeBuddy license receive the following of some member peaks කියලා. ඉතින් මේක මෙහෙමයි. ඔයාලට මේකට සම්කිසි ගාණක් ගෙවන්න වෙනවා. පොඩි ගාණක් රුපියල් 850ක් වගේ ගාණක් ගෙවුවට පස්සේ ඔයාලට මේ සදාකාලිකව මේක free පාවිච්චි කිරීමේ හැකියාව දෙනවා. මෙන්න මේ මුදල් වලට දෙන්න යම්කිසි option ටිකක් තියෙනවා. ඉතින් මේ ටික ඔයාලට free ලබා ගැනීමේ හැකියාව දෙනවා සදාකාලිකවම. ඉතින් අපි බලමු මොකද්ද මේ මොනවද මේ option කියලා. ඔයාලට මුලින්ම අපට හම්බ වෙන්නේ මේකේ TubeBuddy කියන එක. TubeBuddy mobile එක ඔයාලට වෙනවා channel management and video optimization on the go. ඉතින් free මේක ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් තියෙනවා channel consultation කියන එක. ඉතින් මේකේ තව first channel strategy situation with YouTube certified expert කියන එක. ඉතින් මේක නම් ඔයාලට ලබා ගන්න හම්බ වෙන්නේ free නෙවෙයි සල්ලි ගෙවන්න ඕන. ඉතින් මේක free අපට හම්බ වෙනවා ඔයාලට පෙන්වති. ඒ වගේම තමයි මේ club space කියන එක. ඉතින් ඒක 1 year free අපට හම්බ වෙනවා. the fastest growing collaboration community for creators in the world. Tube tools කියලා අපට high quality graphics and video edit අපට හම්බ වෙනවා. ඉතින් අපි YouTube channel ඉතින් මම ඒ වගේම තමයි මෙතනින් අපිට ගත්තොත් ඉන්නවා video topics thumbnail and end screen and card templates අපිට මෙතනින් බලා ගන්න හම්බ වෙනවා. මේකත් ඔයාලට pre use කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපිට මේකට අපි ගිහිල්ලා බලමු මොන වගේද මේකේ අපිට හම්බ වෙන features කියලා. මේ වගේ ඔයාලට බලා ගන්න හම්බ වෙනවා. මෙන්න වගේ option ටිකක්. ඉතින් මේ ඔක්කොම template නැත්නම් videos. ඉතින් ඔයාලට මේක use කරලා ඔයාගේ video එක මම හිතන්නේ හොඳ quality එකට edit කරගන්න
නැවත මුලට ගියොත් එහෙම ඊළඟ එක තමයි මේක වීඩියෝ ටොපික්ස් කම්බිනේට් කියන එක. මේකත් අපි ක්ලික් කරලා බලමු. මේකත් ඔයාලට සදාකාලම් ෆ්‍රී ලබා ගැනීම හැකියාව තියෙනවා. Angel Borders Challenge Don't ඒ වගේ එක ඔයාලට මේ විදිහට thumbnail වල ගන්න හම්බ වෙනවා. මේකත් ඔයාලට යූස් කරන්න පුළුවන් ලේසියෙන්ම. ඒ වගේ තව ඔයාලට වෙනද UV-Deck වගේ එකක් හම්බ වෙනවා. Music Artificial Intelligence Computer Generated Audio Tracks කියන එක ඔයාලට free හම්බ වෙනවා. ඒ වගේම දැන් MP3 player එකක්, ඒ වගේම දැන් film Cora එක 1 month free හම්බ වෙනවා 30 off එක. මේක තමයි cutting edge production music on YouTube content එක 25% off එකක් තියෙනවා. ඉතින් ඔයාලට ගොඩක්ම free ලබා ගන්න පුළුවන් ටිකක් තියෙනවා. ඉතින් අපි මෙතනින් ගිහිල්ලා වෙලා artificial කියන එක මෙතනින් ගිහිල්ලා center එකට ගියොත් එම ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට පුළුවන් මම පහලින් link එකක් දානවා. ඉතින් ඒ link එකේ මෙන්න මෙතන මේ පෙන්වන link එකේ ඔයාලට මේ link එකෙන් ආවොත් 50% discount එකක් ලබා ගන්න පුළුවන් ඔයාලට. මගේ මෙන්න මේ පෙන්වන link එකෙන් ආවොත්. ඉතින් ඔයාලා මේ link එකෙන් ඇවිල්ලා register වෙන්න. ඒතර ඔයාලට පුළුවන් අනිවාර්යයෙන්ම 50% discount එකක් ලබා ගන්න. අපි යමත home එකට යමු. ඉතින් home එකට ගියාට පස්සේ launch pad එකට මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා. launch pad එකට ගිහිල්ලා බලමු මොනවද launch pad එක කරන්න පුළුවන් කියලා. මේ තියෙන්නේ ඔයාලට පුළුවන් මේකෙන් බලා ගන්න dashboard එකේ වගේම checklist template එකක් අපිට හදා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම opportunity site setup එක, ඊට පස්සේ active monitoring, ඊට පස්සේ keyword rank tracking, ඊට පස්සේ active ඒ වගේම තමයි competitors, ඒ වගේම brand alerts මේ වගේ. ඉතින් මේ keyword rank tracking කියලා කියන්නේ මේ අපි ඉතින් search කරලා පස්සේ YouTube එකේ මොනවා හරි නැත්නම් Google එකේ මොනවා හරි search කරනකොට වැඩිපුරම search කරලා තියෙන්නේ මොන වගේ keywordද. ඉතින් how to කියලා එකක් ගත්තොත් එහෙම how to කියලා මොන වගේ දේවල් search කරලා තියෙන කියන එක tag එක. ඉතින් අපිට ඒක ඒ වැඩිම මේ සතියේ නැත්නම් මේ මාස search කරපු එක අපිට keyword ටික අරගෙන අපේ YouTube එකේ tag වලට අපිට දාගන්න පුළුවන්. එතකොට යම් කිසි කෙනෙක් keyword search කරනකොට අපේ වීඩියෝ එකත් උඩට එනවා. ඉතින් ඒකට තමයි මෙන්න මේ rank reports එක මේ keyword එක තියෙන්නේ. ඉතින් මේ කට්ටිය අපිට හොඳම keyword තෝරලා දෙනවා. ඉතින් මේකෙත් අපිට සඳහන් වෙනවා sorry but in order to accept keyword rank report you must upgrade your license කියලා. ඉතින් මම දැනට ඉන්නේ pro license එකේ. ඉතින් මේක legend license එකට ගියන් පුළුවන්. දැන් pro license එකට 4 ගාණක් යන ඩොලර් මෙතන ඇවිල්ලා 17යි 29ක් යනවා. මේක legend මේකට ගන්න. ඉතින් මම හිතනවා මට දැන්ට මේක pro එක ඇති කියලා මෙතනින් unlimited access to one channel to pro tools කියලා තමයි හම්බ වෙන්නේ. ඉතින් මේක මට මේ unlimited මට දැන්ට හම්බ වෙන ටික ඇති. ඉතින් YouTube එකට අපි ගිහිල්ලා බලමු මේක මොන විදිහට YouTube එකට වැඩ කරන්නේ කියලා. ඔයාලට මම කලින් කිව්වා වගේ ඔයාලට පුළුවන් මේකේ extension එක ඔයාලගේ Chrome එකට add කරගන්න. ඉතින් මෙතනින් අපි ගිහිල්ලා අලුත් tab එකකට අපි search කරන්න පුළුවන් අපිට TubeBuddy extension කියලා. ඉතින් අපි search කරලා බලමු. TubeBuddy extension කියලා search කරාට පස්සේ ඔයාලට බලා ගන්න හම්බ වෙනවා මෙන්න මේ වගේ extension එක. අපි search කරලා බලමු TubeBuddy extension. right. මෙතෙන්දී ආවා මෙන්න මේ TubeBuddy extension එක කියන එක. ඉතින් මේක අපි වාගේ Chrome එකට add කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට Chrome එකේ setting වලත් ගිහලා ඔයාලට extension වල search කරන්න පුළුවන් TubeBuddy කියලා. ඉතින් extension එක වාගේ මේ Chrome එකට add කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ add කරගත්තම ඔයාලගේ YouTube channel එකේ මෙන්න මේ විදිහට පොඩි icon එකක් ඊර්කැල් තුනක් පෙන්වනවා. ඉතින් මේක ඇවිල්ලා dashboard එක. ඉතින් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් keyword explore, ඒ වගේම thumbnail generator මේ ටික ඔයාලා මේ tool වලින් කරන්න පුළුවන්. ඉතින් මේකේ පල්ලෙහාට වගේ මම videos playlist කරන්න පුළුවන්, live stream, comments, subscribers කොච්චර දැන්ට live ඇවිල්ලා ඉන්නවද කියලා මේ වගේ දේවල් මේක හොයා ගන්න පුළුවන්. ඉතින් keyword explorer කියලා කිව්වේ අර tag තමයි. ඉතින් ඔයාලට මේ tag අවශ්‍ය කරන tag ටික මේකෙන් අපිට හොයලා දෙනවා. ඉතින් මේක ඉතාමත් ප්‍රයෝජනවත් අපේ YouTube එකේ වැඩවලට. ඉතින් message එහෙම ගත්තොත් එහෙම මෙතනින් ඔයාලා message වලට ගිහිල්ලා රම්මු ඔයාලා පේන දේ hot list එකේ දිනවා. ඉතින් මෙතනින් අපිට පුළුවන් මේක sign up වෙලා මේකේ අපිට ලබා ගන්න මේ ටික. ඉතින් අපි මෙතන ඔයාලට පේනවා ඇති 18 අඩුව හැමෝටම ඔයාලට මෙතනින් මේ ගිහිල්ලා sign up වෙලා ඔයාලට මේක subscribersලා වැඩි කරගැනීමේ හැකියාව පහසුකම් මේ කට්ටිය මෙතනින් අපිට ලබා දීලා තියෙනවා. ඉතින් පල්ලෙහාට මේ වගේ තව ටිකක් තියෙනවා. ඔයාලා මේ ටික එතෙන්ට ගිහිල්ලා කියවලා බලන්න මොනවද තියෙන්නේ කියලා.
මෙතින් අපට පේනවා මේ what do you get with pro license කියලා free access to all members වගේ ඉතින් අර tag explorer suggestion tag channel ඒ වගේ පොඩි කීපයක් අපට free හම්බ වෙනවා මෙතනදී මේ pro license එකත් එක්ක. ඉතින් new industry එකත් මේ වගේ news ටිකක් ඒකේ material ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ 170 subscribers ඉතින් මේක certificate එකක් මේ කට්ටිය අපට හදලා තියෙනවා. ඉතින් අපිට ඒක පුළුවන් ඕනනම් ගෙන්න ගන්න ගානක් කියලා print කරලා එහෙම නැත්නම් මේක අපිට image එක මේ විදිහට PDF එකක් වගේ එන්නේ මේ image එක save කරගෙන අපිට print කරගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට milestone එනකොට ඒ කට්ටිය congratulations to SL women for reaching the 170 කියලා මේ වගේ තියෙනවා. ඉතින් මේක extension එක මෙතනත් අපිට install කරගැනීමේ හැකියාව තියෙනවා. tube වලින්. ඉතින් මේ වගේ අපිට download කරගන්න පුළුවන් මෙන්න මේ certificate එක. ඉතින් right click කරලා අපිට මේක download දුන්නාට පස්සේ අපිට මේක download කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මුලින් මෙන්න මේ විදිහට අපිට save කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක certificate එකක් වගේ මේක අපිට print කරගන්න පුළුවන් studio එකට දුන්නා නම්. හරි. ඉතින් මොන විදිහට අපි save කරගත්තේ මේක අපි ඕපන් කරලා බැලුවොත් එහෙම අපි බලමු මොන විදිහටද මේක බලා ගන්න හම්බ වෙන්නේ කියලා. මේ විදිහට තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. tube body එකෙන් අපිට හම්බ වෙන subscribers milestone කියන එක certificate එක. right. හරි එහෙනම් ඉතින් මේ විදිහට ඔයාලට එකත් කරගන්න පුළුවන්. ඉතින් හරි අපි බලමු ඊට පස්සේ මේක features වලට ගිහලා ඔයාලට මෙතනින් productivity එක බලා ගන්න පුළුවන් හැමදේම මෙතනින් ඔයාලට පෙන්නනවා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මේ අපට අවශ්‍ය කරන විදිහට edit කරගැනීමේ සීළු පහසුකම් මෙතනින් tool තියෙනවා. ඉතින් tool හැම එකක්ම මම මෙතන කියවන්න යන්නේ නැහැ. ඉතින් ඔයාලට ඔක්කොම මෙතනින් බලා ගන්න පුළුවන් ඇවිල්ලා කොහොමද මේක කරන්න කියලා. දැන් මම හිතන්නේ ඔයාලට idea එකක් ඇති මේ මම අද හඳුන්වලා දෙන මේ tool එක ගැන එහෙම නැත්නම් මේ website එක ගැන. ඉතින් video editing හැම පහසුකමම මෙතන අපට online කරගැනීමේ හැකියාව තියෙනවා. right. ඉතින් ඊට පස්සේ අපි බලමු වීඩියෝ එකක් view කරලා වීඩියෝ එකකට මේක support කරන්න කොහොමද කියලා. කොහොමද යාළුවනේ? මෙන්න මේ විදිහට වීඩියෝ එක තියෙනවා. අපිට බලමු මේක edit අපි මේක වීඩියෝ එක edit කරන්න යමු editing එකට. editing panel එකට ගියාට පස්සේ තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මුලින් මෙතනින් අපිට මෙන්න මේ විදිහට අපි මොන වීඩියෝ එක play කරත් ඒ වීඩියෝ එකේ total views ගන්න, comment ගන්න, channel එකේ total views දැන් කීයක් තියෙනවද, subscribers ලා live දැන් කොච්චරද තියෙන්නේ, videos කීයක් තියෙනවද වගේ මෙන්න මේ වගේ අදාළ ඒ වීඩියෝ එකට දාන්න පුළුවන් tag ටිකකුත් අපිට පේන්නනවා. ඉතින් මේක මගේ වීඩියෝ එක විතරක් නෙවෙයි තව කාගේ හරි වීඩියෝ එකක් බලන එකත් ඒ වීඩියෝ එකේ channel එකේ තියෙන සියලුම විස්තර අපිට පේන්නනවා මේක tube body extension එක මගින්. ඉතින් මෙතනින් ගියාට පස්සේ අපිට බලා ගන්න හම්බ වෙන්නේ මෙන්න මේ වගේ මම දැන් එනවා මගේ ස්ටුඩියෝ එකට වීඩියෝ එඩිටින් ස්ටුඩියෝ එකට. මේකෙත් මෙතන මේ ටැග් තියෙන සාමාන්‍යයෙන් අපි normal අපි දාන ටැග්ස් YouTube එකෙන් අපිට default හම්බ වෙන ටැග්ස් තමයි මෙතන අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මගේ description එක තියෙනවා ඒ වගේම title එක මේ වගේ තියෙනවා. ඉතින් මේක public විදිහට මම මේක share කරලා තියෙනවා. ඉතින් මෙතනින් අපේ tag tools කියලා ටිකක් අපිට හම්බ වෙනවා. copy, short, suggestions ඒ වගේ දේවල් ටික. ඉතින් මෙතනින් අපිට title between 20 and 70 වගේ ඒ වගේ පොඩි මේ marks ටිකක් පෙන්නනවා. ඉතින් මේ මෙතන තියෙන්නේ මේ වගේ තියෙන්නේ මේ ඇවිල්ලා auto generate කරලා මෙතන මේ වැඩියෙන්ම මිනිස්සු වැඩියෙන් search කරපු මෙතන 24ක් මේ රතු පාටෙන් පෙන්නන 24 දෙනෙක් මේ සතිය ඇතුළත මේක මේ මාතෘකාව search කරලා තියෙනවා. ඉතින් අපිට මේක දාගන්න පුළුවන් අපේ YouTube වීඩියෝ එකට. එතකොට මිනිස්සු වැඩිපුර අපේ views එනවා අපිට මේක අපේ videos බලනවා කියන එක තමයි කියන්නේ කට්ටිය. ඉතින් හොඳ tag ඊට මෙතන මේක කොළ පාටෙන් පෙන්නනවා 67ක් මේක search කරලා තිනවා DJI Spark footage Hawaii කියන එක. ඉතින් ඒක අපිට දාගන්න පුළුවන්. ඒක තව කවුරු search කරොත් එහෙම ඉතින් ඒක අපේ වීඩියෝ එකේ කට්ටිය පේනවා. ඉතින් ඒකත් auto generate කරලා දෙන්නේ කට්ටිය මේක අපිට. ඉතින් මේක අපි copy කරලා අපිට මෙන්න මේ මෙතනින් අපේ normal tag අපිට 500යි අකුරු දාන්න පුළුවන්. 475 දැන්ට මම දාලා තිනවා. අපිට මේ යටින් ගිහිල්ලා බලා ගන්න හම්බ වෙනවා මෙන්න මේ ඉතින් ඒක වැටෙන්නේ නැත්තම් මේ විදිහට වැටෙන්නේ නැත්තම් auto generate වෙන්නේ නැත්තම් අපිට පුළුවන් keyword explore කියන එකට ගිහිල්ලා අපේ keyword එක මෙතන search කරන්න. ඉතින් උදාහරණයක් වශයෙන් මම search කරොත් එහෙම මේක drone කියලා ඔයාලට මෙන්න මේ විදිහට explore කරන්න පුළුවන් මේ drone කියන වචනේ. ඒතකොට අපිට මෙතනින් පැත්තෙන් පෙන්නනවා video search කරලා තියෙනවා drone racing, drone video, drone
ෆිෂිං ඩ්‍රෝන් ඩෙම් එක භාෂාවලින් මේක සර්ච් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙතන වීඩියෝස් සර්ච් තියෙනවා, ඊපස්සේ වෙබ් සර්ච් තියෙනවා, වීඩියෝ ටොපික්ස් තියෙනවා. ඉතින් මේකෙන් අපිට මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්න පුළුවන් ටැග් ටිකක්. ඔයාලට පේනවා ඇති. ඒ වගේම වෙබ් සර්ච් ගියොත් එහෙම වෙබ් සර්ච් එකත් අපිට drone explore කියලා. ඊට පස්සේ මෙතනින් පහලින් අපිට පෙන්වන්නේ most used tag එක. ඉතින් views drones මේ 126 120යි මේක සර්ච් කරලා තිනවා කියලා තමයි කියන්නේ. ඒ ටැග් ටිකත් අපිට මේකල මෙතනින් ඉන්සර්ට් කරන්න පුළුවන්. මේ විදිහට අපි ඉන්සර්ට් බටන් එකේ ගිහුවට පස්සේ මේක අපේ අර ටැග් ටිකට මෙන්න මේ විදිහට ඉන්සර්ට් වෙනවා. ඉතින් මේකෙන් අපිට මෙන්න මේ විදිහට ධන ලකුණ මෙතන ප්ලස් මාක් එකේ ගිහුවට පස්සේ මේක අපේ normal tag එකට වැටෙනවා. මෙන්න මෙතෙන්ට normal අපිට default තියෙන tag දාන්න තියෙන YouTube එකේ ඒක ඉතින් ඒකට වැටෙනවා. ඊට පස්සේ අපිට මෙතනින් save කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් save කරාට පස්සේ අර tag ටික ඔක්කොම අපේ මේකට වැටලා තියෙන්නේ. ඒක අපිට උදව්වක් වෙනවා. කවුරු හරි search කරාම අපේ මේ drone කියන මගේ වීඩියෝ එක හැමෝටම පේන විදිය තමයි දැන් මේක මම හදලා තින්නේ. මේ tag කවුරු හරි search කරොත් මගේ වීඩියෝ එකත් එතෙන්ට අනිවාර්යෙන් මේ කට්ටිය playlist එක අතරට එනවා. ඉතින් ওই ටික තමයි ප්‍රධාන වශයෙන්ම මේකෙන් අපිට උදව් කරන්නේ. හරි එහෙනම් මම හිතනවා ඔයාලට මේක ගැන යම් කිසි අදහසක් ඇති කියලා. ඉතින් ඔයාලත් මේක අනිවාර්යෙන්ම ඩවුන්ලෝඩ් කරගෙන මේ විදිහට එක්ස්ටෙන්ෂන් එක හදාගන්න. ඊට පස්සේ මෙතනින් slhuman මම මේ tubebite.com slhuman කියලා link එක පහලින් දාන්න. අනිවාර්යෙන් මේකෙන් ගිහිල්ලා ඔයාලා රෙජිස්ටර් වෙන්න. මොකද ඒතර ඔයාලට 150ක ප්‍රෝ මොඩ් එකට 150ක ඩිස්කවුන්ට් එකක් අනිවාර්යෙන්ම හම්බ වෙනවා. මේකෙන් ගියොත් එහෙම මෙන්න මේ වෙන link එකේ. ඉතින් මේ වගේ ප්‍රෝ මොඩ් එක මම ඇක්ටිව් කරලා දෙන unlimited access for channel to pro tools කියන එක. නිසා ඔයාලට ඒක හම්බෙන්නේ මෙන්න මේ channel එකෙන් ගියොත් විතරයි. ඒ නිසා ඔයාලට පේනවා ඇති https://www.tubebite.com slhuman කියන එකෙන් අනිවාර්යයෙන්ම යන්න. එතකොට ඔයාලට ඩිස්කවුන්ට් එක ලබා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ඉතාමත් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ බලන්න අනිවාර්යයෙන්ම මතකතුව මගේ channel එක subscribe කරන්න. නැවත මේ වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලට සුබ දවසක්.